සුබ දවසක් යාළුවනේ. අදත් අපිට රැකියා පුරප්පාඩු කිහිපයක විස්තර ඇවිල්ලා තියෙනවා. ඉතින් බලන්න ඔයාලා හොයන පුරප්පාඩුව මෙතන තියෙනවද කියලා. තිබ්බේ නැත්නම් යාළුවනේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාලා තියන්න. එතකොට අපිට ඒ ගැන අවධානය යොමු කරලා ඔයාලට ඒ උදව් කරලා දෙන්න පුළුවන්. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න, බෙල් අයිකන් එක දාලා තියාගන්න. මම ගේන අලුත්ම වීඩියෝ එක අත ළඟටම ගෙන්න ගන්න. කුලියාපිටියේ කොහුබත් ආශ්‍රිත නිෂ්පාදන කර්මාන්ත ශාලාවක ඇබෑර්තු කියලා තියෙන්නේ. 076 82 72 480 076 35 90 747 077 02 38 967 ඩිස්ප්ලේ එකේ විස්තර තියෙනවා, කියවලා බලන්න. මීළඟ පුරප්පාඩුව ආරක්ෂක නිලධාරීන් 071 25 27 950 ඩිස්ප්ලේ එකේ විස්තර තියෙනවා. වයස අවුරුදු 55ට අඩු පළපුරුදු අය සඳහා සම්මුඛ පරීක්ෂණ කියලා තියෙන්නේ. බලන්න ඔයාලා මේ ගැන උනන්දුවක් දක්වනවා නම්. මීළඟටත් ආරක්ෂක ඇබෑර්තු ක් තමයි තියෙන්නේ. යාපනයේ වත්තල බොරලැස්ගමුව මේ වගේ ප්‍රදේශවලට ත්‍රිවිධ හමුදා විශ්‍රාමික හෝ රාජ්‍ය ආරක්ෂක රාජකාරි සම්බන්ධ මනා පළපුරුද්දක් තියෙන අය ගන්නවලු. 076 315 53 31 070 152 65 33 070 86 5 37 78. ප්‍රධාන පෙළේ සුඛෝපභෝගී මහල් නිවාස, ප්‍රධාන පෙළේ හොටෙල්, පිළිගත් කර්මාන්ත ශාලා, බැංකු සහ කාර්යාල කියලා තියෙන්නේ. ෆෝන් නම්බර් දීලා තියෙනවා 071 73 48 77 070 63 4 44 73 070 577 53 33 071 116 17 77 බලන්න කෝල් එකක් දීලා.